ඔන්න මං අද ඔයගලන්ට ඇවිල්ලා ඉන්නවා ඉක්මනටම හදාගන්න පුළුවන් හෙල්දි කෑමක් එක්ක. මේක ඉතින් වැඩි වෙලාවක් යන්නේ නැහැ. සාමාන්‍යයෙන් අපි හැමෝම දන්න දෙයක් ඔම්ලට් හදන එක. ඒකට සාමාන්‍යයෙන් පාවිච්චි කරන දේවල් වලට අමතරව විශේෂ දේවල් ටිකක් මම මේකට එකතු කරගන්නවා. මේකේ පෝෂ්‍යදායී බව වැඩි කරගන්න. ඔයගලන්ට පේනවා ඇති මම මේකට අවශ්‍ය දේවල් මේ ලෑස්ති කරගන්නවා. මේකට ලුණු භාගයක්, ඒ වගේම ස්පිනච් මිටක් විතර, තව පෙපර් ගෙඩියකින් භාගයක් විතර සිහිනියට කපලා අරගෙන ප්ලාස්ටික් කරලා තියාගෙන ඊපස්සේ මම බිත්තර 3ක් එකතු කරගන්නවා. ඒක මුලින්ම මම කරන්නේ බිත්තර ටික මේ විදිහට එකතු කරලා ඒකට ලුණු ගම්මිරිස් අපිට අවශ්‍ය ප්‍රමාණයට දාගෙන හොඳින් මික්ස් කරගන්න එක. මේ විදිහට හොඳින් මික්ස් කරගෙන ඒක අපි ලෑස්ති කරලා ඒ විදිහට තියාගෙන පෑන් එකකට මම තෙල් වෙනුවට පාවිච්චි කරන්නේ බටර්. මේ ටික එකතු කරලා පෑන් එක හොඳට රත් වෙන්න ඇරලා මුලින්ම ඒකට කපාගත්ත ලුණු ටිකයි පෙපර් ටිකයි එකතු කරලා පොඩ්ඩක් ඒක බැදෙන්න අරිනවා මේ විදිහට. පොඩ්ඩක් මේකේ කලර් එක චුට්ටක් වෙනස් වෙගෙන එනකොට ඒ අතරේ මම කරන්නේ සාමාන්‍යයෙන් බිත්තර වලට ගොඩක් අය කිරි එකතු කරනවා අඩුයි. මම මේකට පොඩක් අපි බොන ෆ්‍රෙෂ් මිල්ක් වලින් ටිකක් එකතු කරගන්නවා. ඒත් එක්කම මේකේ ලස්සන පාටක් ගන්න කහ ටිකක් එකතු කරගන්නවා. ඒ අතරේ මම බලනවා පොඩක් මේක පොඩක් කලර් එක වෙනස් වෙන ප්‍රමාණයට ආවහම මම කරන්නේ මේකට කෑලි මිරිස් ටිකක් එකතු කරගන්න එක. ඒ ටික එකතු කරලා අපි බිත්තරේ මේ විදිහට බිත්තර ටික එකතු කරගන්නවා. එකතු කරලා ඊට උඩින් අර මම කපාගත්ත ස්පිනච් ටික එකතු කරලා විනාඩි 2-3ක් විතර සාමාන්‍යයෙන් හොඳින් මේක හැදෙන්න වහලා තියෙන එක තමයි කරන්නේ. චුට්ටක් මේක මතක තියාගන්න ඕනේ මේ බිත්තර එක පොඩ්ඩක් අර කරවන්න ගියාම චුට්ටක් අමාරුයි. මොකද ඒක ගොඩක් හෙවි වැඩි. ඒක නිසා පරිස්සමෙන් අපි ඒක කරන්න ඕනේ. නැත්තම් ඒක කැඩෙන්න තියෙන ඉඩකඩ වැඩි. ඒ අතරේ මම ඉතින් මේ විදිහට පාන් පෙති ටික දාලා ටෝස්ට් වෙන්න තියෙනවා. මොකද මම පාවිච්චි කරන්නේ බ්‍රවුන් බ්‍රෙඩ් එක මෙතෙන්දී. වයිට් එකට වැඩිය ඒක තවත් හෙල්දි නිසා. මේ විදිහට පාන් ටික ලෑස්ති කරගෙන ඒකට බටර් දාලා මම හදාගත්ත ඔම්ලට් එකත් එක්ක රස බලන්න ලෑස්ති වෙන්න යන්නේ ඉතින්. ඔන්න ඒ විදිහට තමයි මේ අද මම පෙන්නපු ඔයගලන්ට මේ හෙල්දි ඔම්ලට් එක හදාගන්නේ. මතක ඇතුව ඔයගොල්ලොත් මේක හදලා රස විඳලා බලන්න. ඒත් එක්කම ආයි තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් එන ඔයගලන්ට ගිහින් එන්න. හැමෝටම සුබ දවසක්.